ඔව් ඔව්. තොපිට නමු හෙළුවෙන් යවන්න. ආ, හරි. ගලවන්න කියලා. දඹදෙණිය වංගිය මැද්දේ යන්න තොපිට හෙළුවෙන් ගලවන්න. ඇයි? අපිට සමාව වෙන්න. අපි වරදක් සිද්ධ වුණා තමයි. ඒ වරදට සමාව වෙන්න. තොපිට අපිට යන්න දෙන්න. තොපිට ඇඳුම් නැතුව ඔය වගේ දේවල් කරන්න. ගලවන්න කියන්නේ අපට අගෞරව කරන්න එපා. අපිට අවනම්බු අපිට අගෞරව කරන්න එපා. අපිට ගෞරවයක් තියනවා යකෝ. අපිට නම්බුවක් තියනවාද? ඉතින් ඉස්සෙල්ලා කියපන්. ගලපිය මේකේ එපා රූපට රූපට ගහන්න එපා. රූපට ගහනකොට ඔයාට හිතෙනවද? මට ගහන්න ඕන තරම්. ඈ පව් පව් මේකේ වේදකම්ම තව ඇරියා නෑ. ගලපිය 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 යකෝ ගලපිය ගලපිය ගලපිය. මොකද අපිට මේ සිද්ධ වුණේ? සිද්ධ වුණා සිද්ධ වුණා. කවදාවත් හිතුවේ නෑ නේද අපිට මෙහෙම දෙයක් සිද්ධ වෙයි කියලා. මේ වාගේ පිරිමි මේ රටට ජාතියටත් එපා කියලා කොල්ලෝ විතරක් හොඳ හූව දීපියා මේ වාගේ උන් එපා. අපිට කුරක්කන් දෙයියන්ගේ මම පිහිටයි ඈ. එක කොල්ලෙක්වත් හූ කියන්න බෑ මම මේ කියනවට. මේ වාගේ ගෑනු අපේ ජාතියට මේ වගේ ගෑනු නේ. අපේ ලංකාවට එපා කියලා වෙරලා ගෑනු විතරක් එක හූව මේ වගේ ගෑනු නොදැක්කා මේ වගේ ගෑනු නොදැක්කා යකෝ. ගෑනු නෑ. ගෑනු නෑ. බලාගෙන ගිහපන් මේ දඹදෙණිය පත්තිනි අම්මලත් ඒ වගේ තමයි. අනේ රූපට රූපට හොඳ දෙක පියනාත් මේ අහන්න. යන්න දෙන්න පියනාත. අපිට වරදක් සිද්ධ වුණා තමයි පියනාත්. අපි මේ රාජමාසලේ රාගයේ ප්‍රශ්නයක් යකෝ. අපිට අගෞරව කරන්න එපා. වැඳලා කියන්නම් අපිට අගෞරව කරන්න එපා. කට වහපල්ලා. කට වහපල්ලා. කිසිම නිදහසක් කිසිම නිදහසක් උඹලට ලැබෙන්නේ නැහැ. උඹලා සතුටු වෙයල්ලා. උඹලගේ හිස කසා දැමලා තියෙනවා. මුන්ට සතුටු නෙමෙයි මේ වයින් වෙලාවේ මුන්ගෙන් හොඳ අක්කර ගානක් කා ගන්න ඕනේ. මේ වගේ ගොන් හරක් නැගිටින්න නැගිටින්න. එපා රූපට රූපට පහර දෙන්න එපා. අනේ රූපට පව්. අනේ රූප මට සමාව වෙන්න. ලක්ෂ්මන් අපි මං ළඟ යනවා. කීවල බෙදගන්න. දැන් හරිය. අක්කර ගානක් කා ගන්න. ඔබ කාලේ හොඳයි හොඳට ඊයේ. හොඳට හවල කනවා මට සමාව වෙන්න. ඔයාට මේ හිරේ නතුනේ මම හින්දා. ඔය මේකේ පිටමයි පිට පිට හීන. ඉදිරි මෙහාට එන ගමන් ආයතනයේ මම ඔබලගේ ඇප උපස්ථානය ඇදවිත් මා වසර 18ක් තපස් දම් රැක්කා. ඒ රහස මට දෙවියෝ ආශිර්වාදයක් විදිහට මට ඒක ලබා දුන්නා. ඉතින් මගේ දුවේ ඔබයි මේ රටේ අග්‍ර රාජිනිය. අදින් පස්සේ මේ රටේ අග්‍ර රාජිනිය විදිහට වැඩ කටයුතු කරගෙන ඉන්න ඕනේ සේනාධිපති. ඔය මගේ දුව කුමාරිකාවට උදව් පදව් කරන්න ඕන. මග ඇති ඔබ වහන්සේට අකටුත්තක් යෙදුනා නම් සමා වෙන්න ඕන. මම නොදැනුවත්ව දෙයක් වුණා නම්. ඔබ නොදැනුවත්ව වරදක් කළේ. ඔබ මෙහෙම මගේ අයියාට ආදරේ කළා. ඔව් එහෙමයි. ඒ ආදරේ විදිහටම මගේ දියණියගේ ඉදිරි අනාගතය පිළිබඳ වැඩ කටයුතු කරන්නට ඕන. ඔබ වහන්සේ මේ අපේ කුමාරිකාවගේ බාප්පා වශයෙන් මං කියන්නේ ටික කාලයක් හරි අපිත් එක්ක මාලිගාවේ රැඳෙන්න කියලා. මගේ උරුමය ඒක නෙමෙයි. මේ උරුමය මගේ මේකයි මගේ උරුමය. මම ජීවිතය ගත කරපු කාලේ, පැවිදි ජීවිතය ගත කරපු කාලේ මා සත්‍ය අවබෝධ කරගත්තා. අපි මේ ගිහි ජීවිතේ ගෙවන්නේ මොන තරම් කටුක දුක්ඛ ජීවිතයක්ද කියලා. අවසාන නිවන් දකින්න අරමුණ නම් මේක අපි සත් විය යුතුමයි. ගමනායක. ඒ කියන්නේ තපස් දකින්නවා කියලාද? ඔව්. නැවත මා තපස් රකින්නට යනවා. ගමනායක මා ඔයාගෙන් එක ඉල්ලීමක් කරනවා. ඒ හාමුදුරුවනේ කියන්න ප්‍රකාශ කරන්නේ කොහොමද මගෙන් තව වෙන්න ඕනේ. ගමනායක මෙන්න මේ ගෝපාල් දරුවා රන්මලි දියණියගේ ජීවිතය දෙපාරක්ම ආරක්ෂා කළා. ඒ දෙපාරම ආරක්ෂා කළේ මේ ගෝපාල් නිසා. ඒ නිසා ගෝපාල්ට සියලු වසන්ත වන්දනය කරලා දෙන්නට ඕනේ. ආයුබෝවන්. මං ඒක කරන්නම්. මේ අහන්න තාම කලේ. මම කැමති ඔබ වහන්සේ දැන් උපස්ථාන කරගෙන බණ දහමක් ආරක්ෂා කරගෙන රැකගෙන අහගෙන ඔබ වහන්සේගේ පාසෙවනේ ඉන්නේ. ඔබ වහන්සේ සමග යන්න මට අවසර දෙන්න. හොඳයි ගමන. ඔබේ තීරණය ඒකයි. ඔබ සුදුස්සක් කරන්න. දරුවනි. ශිල්පියාණනි, ඇයි ඔබ ඔය ගමන යන්නේ? මේ රාජ්‍ය පාලනය කරන්නකෝ අපි මේ රාජධානියට වෙලා. මේ අහන දරුවනි. ඔයාලාගේ වගකීම ඔයාලා ඉටු කරන්න. මගේ වගකීම සසර නිවන් දකින්න එක කෙලවරක්වත් කරගන්න එක. ඔයාලා දවසක ඔයාලගේ වගකීම ඉටු වුණාට පස්සේ අවසානයේ තෝරගන්න නිවන මේ ලෝකේ නිවනෙන් තොර ජීවිතයක් නෑ දරුවනි. හොඳයි ශිල්පියාණනි, එහෙනම් අපිට ආශිර්වාද කරන්න. හොඳයි. ඔබ සියලු දෙනාටම දීර්ඝායුෂ ලැබේවා. දීර්ඝ ආශිර්වාද ලැබේවා. දරුවනි, මමත් ආවුදු මට එකම ගමන් කරනවා. මට යන්න ඉඩ දෙන්න. නමස්කාර වේවා අප්පච්චි. දීර්ඝායුෂ අපිට ආශිර්වාද කරන්න. ගමනයි මහණේ. හොඳයි එහෙනම් ඔයාගේ ජීවිතේ ඒක නම් අපි නම් ඔයා මුණ ගැහෙන්නේ. හොඳයි දරුවනේ. මං ගිහින් එන්නම් එහෙනම් තාම මට. හොඳයි. ගමනයි. ඒ යමු අපි අසපුවට. එහෙනම් ගෝපාල අයියනේ. අම්මේ අප්පා කොහේ ඔය ඇයි නෑ හොඳට හොඳයි කොහොම හරි තකට තක කොටට කොටේ සෙට් ඒ කිව්වේ නෑ කොටට කොටේ තකට තක හොඳට බලන්නකෝ ගෝපාල අයියනේ. නෑ නෑ හරි මමත් දැන් වැඩිහිටියෙක් වශයෙන් ඔබ දෙපළට ආශිර්වාද කරලා මාත් මෙතනින් පිට වෙලා යන්න. හොඳයි හොඳයි. ඈ දෙන්නකෝ චුට්ටන් චුට්ටන් අත. චූටි කිව්වට චූටිම නෑ ඈ. ඕන මෙන් ඕන් තිබ්බා ඒකත් චූටිම නෑ නං ඈ. ඕන් එහෙනම් මේ විදිහට ආශිර්වාද කරනවා ඈ. ආශිර්වාද කරන්නකෝ. ඔබ දෙපළට උඹ අය මරුවෙන්නාසේ දරු සම්පත් ලැබේවා. ඇයි වැඩිද? අම්මෝ වෙනවා වගේ. අය වැඩි නෑ අපිට ඕන ඒ වගේ. ඔබ වහන්සේට ඒ විදිහට දරු සම්පත් ලැබේවා කියලා මම මේ විදිහට මේ ආශිර්වාද කරනවා. මැද මණ්ඩල කිඹුල්වත් පුර කිකිලි බිත්තර රකිනම් ළඟට ආවොත් කුකුලා නං හරි කචල් කොක් අල්ල රූටං බක්කමාමේ තෝත් කටවාගෙන ඉඳපන්. දා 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 දෙක තුනම දා. අය බාගේ බාගේ එන්න තොකේ තියලා බේට් එකක් තියලා ඇති පිටිපස්සේ. ඒක නම් හරි කචල් කොක් මත සිත පත්තිනි දේව වරමින් ලැබුණු ගෑණිව බාරගන් මිනිහා කියන දේ අසාගෙන හොඳින් කාලය ගෙවාපන්. එකක් කී විට දෙකක් කීවොත් පැනලා හොම්බම කලාපන්. හරියටම කිව්වා. ඒත් බැරි නං ආන්නෙම නැත්තං දරුවෝ එක්කම අරුග ගෙදරට එලවපන්. ඔබ හිතනවද මං එහෙම කරයි කියලා? නෑ නෑ මට තේරෙනවා හැරුණ හැරින්නට එහෙම නම් කරන්නේ නෑ කොහොම කරයිද කියලා. මේ මගේ ජීවිතය. ආ ජීවිතේ ආදරණීය කා මේ ඉතින් කරගෙන යන්න. ඔය කටවටේ කෙලපෙ. යන්නද? කොහොමද යන්නේ? මගේ නෙමෙයි ඔබ වහන්සේගේ වටේ කෙළපෙරෙන්න බෑ. ඔය බයිකේ? ඔය එහෙමද? ඔව් කෙළපෙරෙනවට කමක් නෑ කෙලත් හොඳ බෙහෙතක් කියනවනේ. පොඩ්ඩක් ඉන්න මේ ඉවර වෙනකන්. මේ අර කකුල හොඳ වුණා කියනවනේ මේ මහරජ කෙනෙක්ගේ මේ කෙලයි. දැන් නිදාගත්තනේ බං. හොඳයි කරගෙන යන්න. එහෙමද? සේනාධිපති. ආ වැඩි දුරට යන්න එපා. නෑ නෑ මං දුරට යන්නේ. හෙට කීයට දෙන්නේ? තාත්තා වැඩ තියෙනවා ඉතින් මොනවද ගේමක් ගහන්න? මම කවදාවත් හිතුවේ නැහැ නේ. ඔයා රාජ කුමාරිකමක් කියලා. දවල් එක ඉන්න එපා වරෙල්ලා. හෙට ඉතරනේ. ගෝපාල ගැන ඉතින් රාජකුමාරයෙක් තමයි.